iBoon කියලා පිළිගන්නවා හිරුටෙක් YouTube channel එකෙන් ගේන තවත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයා SLT මොන හරි සේවාවක් පාවිච්චි කරනවා නම් ඔයා හරියට කොහොමද ඔයාගේ දෝෂයක් වාර්තා කරන්නේ මොනවද ඒවට තියෙන ක්‍රම කියලා. ඔයාලට මොන හරි ප්‍රශ්නයක් ආවොත් ඔයාලට data add on එකක් එහෙම නැත්නම් අලුත් packages ගැන අලුත් service එකක් ගන්න උවමනා කරොත් එහෙම නැත්නම් bill සම්බන්ධ විස්තර හෝ SLT සම්බන්ධ සේවාවක් ඔයාලට ගන්න ඕන නම් ඔයා මොකද කරන්න ඕනේ කියන දේ මම අද කියලා දෙන්න යන්නේ. මොකද ගොඩක් අය කම්ප්ලේන් කරනවා සමහරුගේ ප්‍රශ්න. එතකොට සමහර අයට කම්ප්ලේන් කරන්න බැරි වෙනවා, සමහර අයට කම්ප්ලේන් කරද්දි ප්‍රශ්න, සමහර අයට හරියට කම්ප්ලේන් එක කරගන්න බැරි වෙනවා. අන්න ඒ වගේ විවිධාකාර ප්‍රශ්න ඇති වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ හේතු නිසා තමයි මේ වීඩියෝ එක කරන්නේ. එතකොට මේ වීඩියෝ එකේදී අපි කියලා දෙන්නම් මගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක කියලා දෙන්නම් කොහොමද හරියටම කොහොමද SLT සේවා මධ්‍යස්ථානයේ සම්මත කරගන්නේ කොහොමද කියලා මම කියලා දෙන්නම්. ක්‍රම කිහිපයක් ගැන මම කතා කරනවා. ඉතින් එකින් එක ක්‍රමය ගැන විස්තරේ කියන්න. එතකොට ඔයාලට පුළුවන් හොඳ ලේසි ක්‍රමයක් හොයාගන්න. ඉතින් මුලින්ම කතා කරන ක්‍රමය තමයි 12 කියන අංකය. එතකොට මේක තමයි SLT එකකින් හඳුන්වලා දීලා තින්නේ. මේ වෙනකොට SLT සහ Mobitel දෙකටම මේ නම්බර එක වැඩ කරනවා. එතකොට 12 ඩයල් කරුවාට පස්සේ ඔයාට තියෙන්නේ ඒක තමයි SLT hotline එක කියන්නේ. එතකොට SLT සම්බන්ධ ඕනම ප්‍රශ්නයක් මෙන්න මේ අංකය හරහා තමයි පාරිභෝගිකයන්ට ඒගොල්ලන්ට දැනුම් දෙන්න තියෙන්නේ. එතකොට මේ hotline එකට ඩයල් කරාට පස්සේ සිංහලද ඉංග්‍රීසිද කියලා අහනවා, දෙමළද අන්න ඒ වගේ භාෂා කීපයකින් ඔයා ඒ භාෂාව තෝරගන්න ඕනේ. එතකොට සේවා මධ්‍යස්ථාන කෙනෙක් සම්බන්ධ කරගන්න ඕන නම් පස්සේ තමයි ඒක සම්බන්ධ කරලා දෙන්නේ. මුලින්ම යන්නේ ස්වයංක්‍රීය සේවාවක්. ඒක හරහා ගිහින් තමයි ඔයාලට සම්බන්ධ වෙන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මේ ස්වයංක්‍රීය සේවාවේ උපදෙස් දෙනවා ජංගමද ස්ථාවරද. එතකොට ස්ථාවර ඔයගොල්ලන්ගේ ගෙදර තියෙන කනෙක්ෂන් එකක් ගැනද මේ නැත්නම් මොබිටල් කනෙක්ෂන් එකක් ගැනද අන්න එහෙම විස්තර අහනවා. එතකොට ඔයා හරියට මේ දේවල් සිලෙක්ට් කරගන්න ඕනේ. මතක තියාගන්න ජංගම සේවාවක් නම් අංක 1ද නැත්නම් 2ද අන්න එහෙම කියලා අහනවා. එතකොට ඔයා හරියටම සිලෙක්ට් කරගන්න ඕනේ. ඒ සම්පූර්ණ අංක ටික කියලා ඉවරනකන් ඉන්න. එතකොට තමයි ඔයාගේ අවශ්‍යතාවයට හරියන එක සිලෙක්ට් කරගන්න පුළුවන් වෙන්නේ. නැත්නම් වැරදි එකකට આવොත් ආයෙ ඔයාට කෝල් එක ඒගොල්ලෝ වෙන එකකට දානවා. එතකොට සාමාන්‍යයෙන් ටිකක් වෙලා යනවා සහ සමහර ලාවට ආන්සර් කරගන්න බැරි වෙන වෙලාවල් තියෙනවා. ඊට පස්සේ ඔයාගේ ඔය හොට්ලයින් එකේ කතා කරගෙනකොට අහනවා ඔයගොල්ලන්ගේ ජංගම දුරකථන අංකය අහනවා. සාමාන්‍යයෙන් ඒ කෝල් එක ගන්නකොට ඔයගොල්ලෝ ඒක මතක තියාගෙන ඉන්න. ඔයාගේ 4G කනෙක්ෂන් එකක් හෝ මොන හරි කනෙක්ෂන් එකක් තියෙනවා නම් ඒකට අදාළ ෆෝන් නම්බර් එක ගහන්න කියනවා ඒ ස්වයංක්‍රීය සේවාව ඇතුළතදීම. එතකොට ඒකෙන් තමයි ඔයාගේ සම්බන්ධතාවය ඉස්සෙල්ලාම පරීක්ෂා කරලා බලන මොනවද තියෙන එරර්ස් කියලා. ඉතින් ඒක මතක තියාගන්න. ඊට පස්සේ පාරිභෝගික සේවා මධ්‍යස්ථානයේ කෙනෙක් කතා කරොත් එහෙම ඊට අමතරව ඩෙන්ටි කාඩ් නම්බරේ ඔයා රෙජිස්ටර් වෙලා තියෙන නම ඒ කනෙක්ෂන් එක අන්න ඒ වගේ දේවල් මතක තියාගන්න ඒගොල්ලෝ කතා කරන වෙලාවට. ඉතින් මේ නම්බර එකට ඩයල් කරනකොට මම මෑත කාලේ හොයලා බලනකොට Mobitel එකෙන් 12 ගහන්න පුළුවන් ෆ්‍රී chance දෙකක් තිබ්බා මාසෙට. ටෙලිකොම් එකේ කොහොමද දන්නේ නැහැ. අපි නම් ඩයල් කරනවා ඒක බිල් යනවද නැද්ද කියලා හරියටම දන්නේ නැහැ. ඉස්සර නම් තිබ්බේ chance 2යි මාසෙට කියලා. ඒක නිසා ඒක ගැනත් පොඩ්ඩක් හොයලා බලන්න. සමහරලාට බිල් ගියොත් සාමාන්‍යයෙන් ගාස්තුවක් කැපෙනවා වගේ කෝල් එකට. ඉතින් මෙතනදී මගේ තියෙන අත්දැකීම තමයි ගොඩක් වෙලාවට ඔයා මේ අංකයකට ගන්නකොට සතියේ දවස්වල 9 ඉඳන් 3 විතර වගේ වෙලාවල් අතරදී ටිකක් ඉක්මනින් ආන්සර් වෙන ගතිය වැඩි. ඒ කියන්නේ සාමාන්‍ය සතිය දවසක නම් ඊට අමතරව සිනස්රාදත් ලොකු ප්‍රශ්නයක් නැහැ. නමුත් ආන්සර් කරන එකේ අඩුවක් තියෙනවා. ගොඩාක් කට්ටිය මම දැකලා තිනවා දාලා තිනවා 12 කෝල් ගත්තා ආන්සර් කරන්නේ නැහැ කවුරුත්. ඒක නිසා ගොඩාක් වෙලා ලයින් එකේ ඉන්න ඕනේ. අන්න ඒ වගේ දේවල් ගොඩාක් කට්ටිය කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ ටයිම් එකට ටිකක් මට වැඩිපුර ආන්සර් වගේ වුණා දෙන්න. ඉරිදට නම් ගොඩාක් දුරට අඩුයි ආන්සර් වෙන ප්‍රමාණය සහ නිවාඩු දවසට ගොඩක් දුරට අඩුයි. ඔය 9 3 4 වගේ පුළුවන්. ඊට පස්සේ හවස් කාලෙත් ආයෙ ටිකක් අඩු ගතියක් තියෙනවා. ඒක නිසා මං කිව්ව වෙලාවල් වලදී පොඩ්ඩක් try කරලා බලන්න. ඔයාලටත් ඒ එක්ස්පීරියන්ස් එකයි. මම කීප දෙනෙකුටම මේ දේ කරලා දීලා තියෙන නිසා ඒ කියන්නේ ඒගොල්ලන්ගේ 12 ලයින් එක කරා කියලා තියෙන නිසා මට තියෙන අත්දැකීම් වලින් තමයි මම කියන්නේ ඔයගලන්ට වෙනස් වෙන්න පුළුවන් ඒක. දැන් ඉතින් එහාට ඔයා ස්වයංක්‍රීය සේවාවෙන් පස්සේ ඔයාට ගිහිල්ලා ඒජන්ට් කෙනෙක් කනෙක්ට් වෙනවා. ඊට පස්සේ ඔයා කියන්නේ පාරිභෝගික සේවා නියෝජිතයෙක් සම්බන්ධ වීමට අවශ්‍ය නම් මේ අංකෙට ගහන්න කියලා කියනවා. එතකොට ඔයා ගහලා ටිකක් වෙලා ලයින් එකේ ඉන්න එතකොට කෙනෙක් කතා කරයි. ඊට පස්සේ ඔයාගේ හරියටම දෝෂය වාර්තා කරන්න. එතකොට ඔයාට අදාළ රෙෆරන්ස් නම්බර් එකක් එයි. ඒ කියන්නේ ඔයාගේ දෝෂයට අදාළ රෙෆරන්ස් නම්බර් එකක් එයි. තවත් සම්බන්ධ වෙන්න පුළුවන් දුරකථන අංකයක් අහනවා. මොකද ඒගොල්ලන්ට ඒ දෝෂය ගැන කතා කරගන්න මෙන්න මේ 12 අංකය හරහා කතා කරලා අන්න ඒ විදිහට තමයි ඔයාලට කම්ප්ලේන් එක කරගන්න තියෙන්නේ. ඕනම දෝෂයක් වාර්තා කරගන්න පුළුවන්. data add-ons, බිල්පත් පරීක්ෂාව අන්න ඒ වගේ දේවල්. ඒතකොට බිල්පත් පරීක්ෂාව නම් යන්නේ ස්වයංක්‍රීය සේවාවකින්. ඉතින් අන්න ඒ විදිහට කරගන්න පුළුවන්. ඔයාට ඒජන්ට් කෙනෙක් සම්බන්ධ වෙන තැනට යන්න බැරි වුණා නම් එහෙම එතකොට අන්තිමේදී මේ කෝල් එකේදී රේටිං සම්බන්ධ දෙයක් අහනවා. ඒ කියන්නේ ඔයාගේ දෝෂය විසඳුණාද ඒ රේටිං කරන්න කියලා. ඒ කියන්නේ ඔයාට අගය කිරීමක් කරන්න කියලා. අගය කිරීමේදී අහයි ලෙවල් එකක් 1 ඉඳන් 5 වෙනකන් තෘප්තිමත්ද නැද්ද අනම්මනම් හයි. ඊට පස්සේ
එතකොට ඒකේ තෘප්තිමත් නැහැ කියලා කියන්නේ එතකොට සමහර වෙලාවට ඔයාලට ඊළඟට ආයෙත් ඒජන්ට් කෙනෙකුට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. ඊළඟ ක්‍රමය තමයි මම කතා කරන්න යන්නේ වෙබ් එක හරහා. ඒ කියන්නේ ඔයා SLT මෙන්න මේ SLT Mobitel කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා ඉතින් මේකදී ඔයාලට පුළුවන් Mobitel ද SLT ද කියලා තෝරාගෙන මේ ෆික්ස් එකක් නම් ෆික්ස් ලයින් එකට ගියාට පස්සේ ඔයා යනවා මෙන්න මේ විදිහට වෙබ්සයිට් එකට. වෙබ්සයිට් එකට ගිහිල්ලා මෙතනදී support කෙනෙක් උඩ ක්ලික් කරාට පස්සේ support sender කියලා එකක් තියෙනවා. මෙන්න මෙතනදී ඔයාට පුළුවන් මෙන්න මේ bill and payments new connection එක සම්බන්ධවද මේ fault එකක් report කරන්නද අන්න ඒ වගේ දේවල් කැමති එකක් තෝරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තෝරාගත්තා. ඊට පස්සේ මේ මෙතනින් පල්ලෙහාට ගියාට පස්සේ තියෙනවා තවත් ක්‍රම මේගොල්ලන්ට සම්බන්ධ වෙන්න පුළුවන්. මම ඉස්සරහට කියන්නම් මේ ක්‍රම ගැන. මම අර කලින් කිව්ව 12 SMS සර්විස් එකකුත් තියෙනවා. මෙන්න මෙතනදී ඔයාලට වෙබ්සයිට් එකෙන් බලා ගන්න පුළුවන් මේ SMS එක ටයිප් කරන්නේ කොහොමද කියලා. S3ක් තිබ්බා ස්පේස් එකක් තිබ්බා ෆෝල්ට් එක ටයිප් කරා ඊට පස්සේ ස්පේස් එකක් තිබ්බා ඔයාගේ ටෙලිෆෝෂියේ තියෙන ටෙලිෆෝන් නම්බර් එක ටයිප් කරා අන්න ඒ විදිහටත් ඔයාට SMS සර්විස් එකක් කරාත් මේක කම්ප්ලේන්ට් කරගන්න පුළුවන්. මෙන්න මෙතන අදාළ ඒවා තියෙනවා. එතකොට ඔයාට අදාළ වෙන වීඩියෝස් අන්න ඒ වගේ දේවලුත් මෙන්න මෙතන තියෙනවා. මෙන්න මේ PDF තියෙනවා අවශ්‍ය වෙන ඒවා. ඉතින් ඔයාගේ මේ දෝෂ හරියට තෝරාගත්තට පස්සේ ඒකට අදාළ දේවල් එනවා මේ පේනවනේ. එන්නේ ඒ විදිහට තමයි එන්නේ. මෙන්න මෙතනිනුත් ඔයාට සපෝට් එකක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. අන්න වෙබ්සයිට් එක කරා මේගොල්ලෝ සම්බන්ධ කරගන්න ඕන නම් මෙන්න මේ විදිහට contact us කියන එක යනවා සපෝට් එකේ තිබ්බ. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන මේ ෆෝම් එක පුරවලා මෙන්න මේ දෝෂය වාර්තා කරලා ඔයාට සෙන්ඩ් කරන්න පුළුවන්. ඉතින් මේකට සම්බන්ධව ගොඩාක් පර්සනල් එක්ස්පීරියන්ස් අඩුයි. ටිකක් මේක අමාරු ක්‍රමයක් නේ වෙබ්සයිට් එකට ඇවිල්ලා ලෝඩ් වෙලා ෆෝම් පුරවලා ඒක ටිකක් අමාරු ක්‍රමයක්. ඊට වඩා ලේසි 12 අංකය සහ මම ඉස්සරහට කියන තව ක්‍රම තියෙනවා. ඒ වගේම ඔයාට එකක් තෝරගන්න එක ලේසි වෙයි. අනික මේකේ කාර්යක්ෂමතාවය ටිකක් අඩු වෙන්න පුළුවන්. මොකද මේ report එක ඒගොල්ලන්ට ගිහිල්ලා ඒගොල්ලෝ view කරලා ආයෙ මේකක් එවලා අන්න ඒ විදිහට වෙන්න පුළුවන් නිසා මේකේ කාර්යක්ෂමතාවය අඩු වෙන්න පුළුවන්. මෙතන දීලා තියෙනවා ඒගොල්ලන්ගේ address එක, ඊට පස්සේ telephone number එකක්, ඊට පස්සේ email එක අදාළ අන්න ඒ වගේ දේවල් මෙන්න මෙතන තියෙන්නේ Monday to Friday 9 to 5 කියන එක. මෙන්න මේ අතරේ තමයි මම කිව්වේ 12ට කෝල් කරන්නත් කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එක හරහා ඔයාට කනෙක්ට් වෙන්න පුළුවන් නේ. ඊළඟ ක්‍රමය තමයි ඔයාට SLT app එක හරහා සම්බන්ධ වෙන්න පුළුවන් ක්‍රමය ගැන. ඉතින් මේකෙදි SLT app එක download කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට Play Store එකට ගිහිල්ලා SLT කියලා type කරා. මෙන්න මෙතන තියෙනවා My SLT කියලා app එකක්. අන්න ඒක ඔයාට download කරගන්න පුළුවන්. ඉතින් ඒකේ තියෙනවා ඔයාට රෙජිස්ටර් වෙන්න ඕනේ. ඔයාගේ user ID එකයි password එකයි ගහලා මේක ගැන ඉස්සරහට කියලා දෙන්න. මේක රෙජිස්ටර් වෙන්න අමාරු නම් ඒක කරන්නේ කොහොමද කියලා. ඊට අමතරව මේ app එක ඇතුළේ තියෙනවා මෙන්න මේ වගේ දේවල්. මෙන්න මෙතන POTV, voice ද mobile ද ඒ connections ටික තියෙනවා. data ප්‍රමාණ බලා ගැනීම හැකියාව, storages, POTV go. මෙන්න මෙතන යට තියෙනවා digital life, hot devices, new connection form එකක්. ඊට පස්සේ bill සම්බන්ධ ඒවා. ඊට පස්සේ මෙතන අන්තිමේට තියෙනවා මේ complaint කියලා එකක්. ඉතින් ඒක හරහා ඔයාලට පුළුවන් complaint කරගැනීමේ වගේ දේවල් කරගන්න. මේකෙන් data add-ons වගේ දේවල් අපිට extra GB add කරගන්න ඕන නම් ඒ වගේ package මාරු කරගන්න ඕන නම් අන්න ඒ වගේ දේවල් මේක හරහා කරගත හැකි. එතකොට ඒගොල්ලන්ට සම්බන්ධ වෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් මේ app එක හරහාත් මෙන්න මෙතනින් complaint කරගන්න පුළුවන්. මේකේ personal experience උත් ගොඩක් නැහැ. මම කරන්නේ වැඩිපුරම 12 සහ Facebook වලින් තමයි කරන්නේ. SLT එක සම්බන්ධ කරගන්න පුළුවන් තුන්වෙනි ක්‍රමය තමයි මේක. ඊළඟට කතා කරන ක්‍රමය තමයි 12 අංකයට අමතවුවේ නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට සම්බන්ධ වෙන්න. ඔයාගේ Facebook account එකට ගිහිල්ලා ඔයා මේ SLT Mobitel කියන page එකට යන්න. ඊට පස්සේ message කියන එකට click කරන්න. ඊට පස්සේ සාමාන්‍ය message එකක් දාන්න. ඔයාට මේ message හරහා සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා මේ SLT Mobitel කියන එකට. එතකොට මෙතනින් options අහනවා සිංහලද ඉංග්‍රීසිද කියලා. ඔයාට අවශ්‍ය භාෂාව තෝරගන්න. ඊට පස්සේ මේගොල්ලන්ගෙන් මේක ටිකක් ඉක්මන් සේවාවක් සාමාන්‍යයෙන් අනිත් ඒවාට වැඩිය. මෙන්න මෙතනදී ඊළඟට කියනවා කරුණාකර මතක් රැඳී සිටින්න සේවා නියෝජිතයෙකු සම්බන්ධ වෙනවා කියලා. මට හිතෙන විදිහට මේකත් ස්වයංක්‍රීය සේවාවකටත් අදාළ වෙන දෙයක්. සමහර වෙලාවට එකපාරටම මේ නියෝජිතයෙකු සම්බන්ධ කර ගැනීමට එන්නේ නැහැ. ඔයාගේ නම්බර එක අහනවා, දෝෂය තියෙන ඒරියා එක අහනවා. අන්න ඒ වගේ දේවල් අහන්න පුළුවන්. එතකොට ඔයා ඒවා දාන්න. ඒත් ඔයාට සේවා නියෝජිතයෙකු සම්බන්ධ කරගන්න බැරිනොත් එහෙම ඒ ස්වයංක්‍රීය සේවාවේ අවසානයේට අහනවා ඔයා මේක තෘප්තිමත්ද නැද්ද කියලා. එතකොට ඒගොල්ලෝ 6 බිංදුව ඉඳන් 10ට වගේ රේටින් එකක්. එතකොට බිංදුව දෙන්න. එතකොට සෑහීමකටපත් වෙන්නේ නැහැ කියලා දෙන්න. එතකොට සේවා නියෝජිතව සම්බන්ධ කරනවා. 12ට කතා කරලා කියනවා වගේම මෙන්න මේ ක්‍රමේ හරහාත් පොඩි දෝෂ. ඒ කියන්නේ ගොඩාක් විස්තරයක් කියන්න නැහැ කියමුකෝ අපිට. 12 කතා කරොත් ඉතින් ලොකු විස්තරයක් කියන්න පුළුවන් ඒක සම්බන්ධ වෙලා. ඉතින් එහෙම නැත්තම් පොඩි දෝෂයක් නම් ඔයාගේ ස්පීඩ් එක අඩු නම් එහෙම නැත්තම් මෙන්න මේ ෆෝන් එක වැඩ නැත්තම් අන්න ඒ වගේ දේවල් මේ Facebook එක කරා ඔයාලට ලේසියෙන්ම කියන්න පුළුවන්. මොකද data ගාස්තු විතරයි ආවෙන්නේ. ඉතින් මේකේත් auto reply එකකුත් තියෙනවා. ඒක ඔයා තේරුම් ගන්න ඕනේ
ඔටෝ රිප්ලයිද කියන එක ඒකලා සේවා නියෝජිතයෙකු සම්බන්ධ කරගන්න පුළුවන් මේ කරා. ඒ දෝෂේ වාර්තා කරපුවට පස්සේ රෙෆරන්ස් නම්බර එකක් දෙනවා ඒ දෝෂයට අදාළව. ඉතින් මේ chat එකේදීත් ඔයාගේ ෆෝන් නම්බර එකක් අමතරව ඔයාගේ කනෙක්ෂන් එක රෙජිස්ටර් වෙලා තියෙන නම, ඩෙන්ටි කාඩ් නම්බරේ වගේ දේවල් විස්තර අහන්න පුළුවන්. ඉතින් ඒවත් ඔයා ගාව තියාගන්න. එතකොට ඉතින් මෙන්න මේ ක්‍රම හැම එකකින්ම ඔයාට සම්බන්ධ වෙන්න පුළුවන් SLT Mobitel එකට. ඉතින් මේ ක්‍රම කිහිපෙන්ම ඔයාට සම්බන්ධ වීමට හැකියාවක් තිබුණ නැත්නම් ඔයාට පුළුවන් ප්‍රාදේශීය කාර්යාලයකට ගිහිල්ලා ඒගොල්ලෝ සම්බන්ධ වෙන්න, ඒගොල්ලන්ට කතා කරන්න. එහෙම නැත්නම් එතන ඉන්න මැනේජර් කෙනෙකුට හරි එහෙම කෙනෙකුට කතා කරන්න. එහෙම නැත්නම් නඩත්තු එකක් තියෙනවා නම් ඒකට සම්බන්ධ වෙන්නත් පුළුවන්. ඔයාගේ ප්‍රශ්නේ කතා කරගන්න. ඒ සම්බන්ධ වෙන්න නැත්නම් ඔයාට වෙනවා ප්‍රධාන කාර්යාලය සම්බන්ධ වෙන්න කොළඹ තියෙන. විශේෂයෙන්ම කියන්න තියෙන ක්‍රම ටික තමයි මේ ටික සහ වැඩිපුරම පාවිච්චි කරන්නත් මෙන්න මේ ක්‍රම ටික තමයි කට්ටිය. ඉතින් මේ ක්‍රමදී ඕගලන්ට රෙෆරන්ස් නම්බර එකක් මම කිව්ව කලින් දෙනවා කියලා. ඉතින් ඒ රෙෆරන්ස් නම්බර එකට අදාළව ප්‍රශ්නේ විසඳුවා කියලා. විසඳුවා නම් ඔයාගේ ප්‍රශ්නේ Facebook එකකින් හෝ 12 හරහා කතා කරලා අමතර නම්බර එකක් දුන්නනේ. එතකොට ඒකට මැසේජ් එකක් එනවා මෙන්න මේ ප්‍රශ්නේ විසඳුවා කියලා. ඒක හරිද කියලා බලන්න කියලා කියනවා. ඉතින් ඔයාගේ ප්‍රශ්නේ විසඳිලා නැත්නම් ඔයාට ආපහු කෝල් බෑක් කරලා කියන්න පුළුවන් මෙන්න මේ ප්‍රශ්නේ විසඳිලා නැහැ නමුත් විසඳිලා කියලා මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතනදී 4G ගැටලු එතකොට ස්පීඩ් ගැටලු අන්න ඒ වගේ දේවල් නම් ටිකක් ඉක්මනටම විසඳනවා. මොකද කේබල් හරහා යන්නේ නැති නිසා. ගොඩාක් වෙලාවට කේබල් ගැටලු නම් පොඩි කාලයක් ගත වෙනවා විසඳන්න. මගේ තියෙන අත්දැකීම අනුව නම් එහෙම නැත්නම් වැස්ස කාලෙට එහෙම නැත්නම් කේබල් ඩැමේජ් වීම අන්න ඒ වගේ දේවල් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ටික කාලයක් යන වැස්ස කාලෙට නම් ගොඩක් මේ කේබල්ස් වල ප්‍රශ්න ඇවිල්ලා එනවා. ඒක සාමාන්‍ය දෙයක්. එහෙම ලොකු දෝෂයක් නම් කාලයක් ගත වෙනවා. නැත්නම් නම් සාමාන්‍යයෙන් මගේ අත්දැකීම අනුව නම් මට නම් කතා කරාට පස්සේ මගේ ප්‍රශ්නේ විසඳිලා දීලා තියෙනවා. වදවීමක් නම් හරි කලාතුරකින් තමයි එහෙම සිද්ධ වෙන්නේ. ඉතින් එහෙම නැතුව ඔයා හරි විදිහට කම්ප්ලේන්ට් එක කරොත් එහෙම ඔයාට පුළුවන් හරි විදිහට විසඳුමක් ලබා ගන්න. ඉතින් ඔයාගේ පැත්තෙනුත් ඔයා බලන්න ඕනේ. එතකොට ඒගොල්ලොත් ඔයාගේ පැත්තෙන් බලන්න ඕනේ. ඉතින් දෙපැත්තක් තියෙනවා මේකේ. ඉතින් මෙන්න මේ විදිහට දිගින් දිගටම කම්ප්ලේන්ට් කරලා ඔයාට ප්‍රශ්න විසඳුන්නේ නැත්නම් ඉහළ තැන් වලට ගිහලා ඔයාට ප්‍රශ්න විසඳුන්නේ නැත්නම් ඔයාට පුළුවන් වෙනත් සේවාවකට මාරු වෙන්න. අරන් තියෙන සේවාවේ කොන්දේසි ටික බලලා ඒ ටික ක්ලියර් කරගෙන වෙනත් සේවාවකට මාරු වෙන්න පුළුවන්. ඒක තමයි ඉතින් තියෙන එකම විසඳුම. සාමාන්‍යයෙන් මේ වගේ Wi-Fi routers ගන්නවා නම් අන්න ඒ වගේ connections දන්නවා නම් කොහොමද තෝරගන්න ඕන කියලා මම වීඩියෝ එකක් කියලා තියෙනවා. Wi-Fi එහෙම තියනවාද, signals තියනවාද, 4G signals තියනවාද අන්න ඒවා බලන්න. අන්න ඒ වගේ සැලකිලිමත් වෙන්න data packages සැලකිලිමත් වෙන්න ඕන දේවල් ගැන එහෙම මම වීඩියෝ එකක් කරලා තියෙනවා. මම ඒක කාඩ් එකක් දාන්නම් මෙතනින්. මෙන්න මේ විදිහට තමයි ශ්‍රී ලංකා ටෙලිකොම් පාවිච්චි කරන ඕගොල්ලෝ දෝෂයක් වාර්තා කරගන්න ඒගොල්ලොන්ව සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් අලුත් මොනවා හරිම දෙයක් ඔයගොල්ලෝ දැනගන්න ඇති කියලා. එහෙම වුණා නම් අපේ channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. මේ වගේ දිනදා ජීවිතයේ වැදගත් වෙන තාක්ෂණික ගැටලු සම්බන්ධ ගොඩක් වීඩියෝස් අපේ channel එකේ දාලා තිනවා. එහෙනම් අදට ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්.